anime scene එකට ආසයට ඔන්න ගෙනාවා සුපිරිම gaming lap එකක්. कमरे में घुसता जैसे हाथी टेबल बैठा तो फिर गांधी करते मोटा 4 शो का होते दंगे चलती लाठी हमने हार से सीखा और सीखों से जीत बना दी सोना था हराम तभी तो किस्मत हो रही चांदी चांदी है मीन एक दिन रहता दिल्ली दूजे दिन मैं बैठा बाली पंगा चीते से तो समझो रास्ता बिल्ली काटे काली है कैन सी थ्रू ऑल ऑफ देम ये रैपर सबके सब हैं जाली जब जब पैरी मांगे पैर तब तब पैरी मांगे पानी यू नो MD Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම යාළුවනේ ඔන්න ඉතින් වෙල්කම් කියලා පිළිගන්නවා. අද අරගෙන ආවේ හරිම ස්පෙෂල් එඩිෂන් ලැප් එකක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් ඔයාලත් ආසයි නම් ඔය හෙන්තායි ඇනිමේ වගේ සීන් වලට ඉතින් පොඩ්ඩක් ඒ වගේ ස්පෙෂල් එඩිෂන් ලැප් එකක් ඔන්න MD එකට ඇවිල්ලා තියෙනවා යාළුවනේ. මේක සාමාන්‍යයෙන් මේ ගොඩක් ෂොප් වල හොයාගන්න නැහැ. මොකද ස්පෙෂල් එඩිෂන් එහෙම එන්නේ ටිකක් කලාතුරකින්නේ. මේක පොඩ්ඩක් කර ඇනිමේ සීන් එකට හදපු ලැප් එකක්. ඉතින් සාමාන්‍යයෙන් මේ ගර්ල්ස් අනිමේ අපේ කොල්ලෝ තමයි ගොඩක් වෙලාවට මේ ඇනිමේ කේස් වලට කැමති. කියන්නේ මම නම් එහෙම ඇනිමේෂන් සීන් එක එහෙම ලොකුට නැහැ. මේ අර එහෙම TV සීරීස් කීපයකුත් තියෙනවා. තව එහෙම ගේම් වගේකුත් තියෙනවා. මම එහෙම ප්ලේ කරලත් නැහැ. ඒවට හරි ආසයි ඉන්නවා. ඔය අපි ගත්තොත් එහෙම ෆයිනල් ෆැන්ටසි ඔය වගේ පොඩ්ඩක් හරිද. ඉතින් මේ ඔය ඇනිමේ ෆෑන්ස්ලට ඔන්න ඒ වගේ අර ආසාවක් තියෙන අයට ඔන්න මේ ලැප් එක විශේෂයෙන්ම ඩිසයින් කරලා තියෙන්නේ මේ Asusලා. ඉතින් මේ Asusලාගේ මේ එක දෙයක් තමයි යාළුවනේ එයාලගේ ඔය ස්ට්‍රික් සීරීස් එකට අමතරව ZEPHYRUS කියලා සීරීස් එකක් තියෙනවානේ. ඔන්න මේක මෙන්න මේ Asus ROG ZEPHYRUS G6 Pro කියන එඩිෂන් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේක ස්පෙෂල් එඩිෂන් එකක්. මේක ඇනිමේ ලවර්ස්ලට තමයි ඒගොල්ලෝ හදලා තියෙන්නේ. ඉතින් mdcomputers.lk වෙබ් එකට ගියා නම් ගේමින් ලැප්ටොප් කියලා ලොකු කැටගරි එකක් තියෙනවා. ඉතින් ඔයාලට ඒකෙන් මේක බලන්න පුළුවන්. මේකෙන් තව ලැප් 7ක් හරි 8ක් හරි වගේ තමයි යාළුවනේ තියෙන්නේ. 10ක් තමයි ස්ටොක් ඇවිල්ලා තියෙන්නේ. මම මේ වීඩියෝ එක කරනකොට 8ක් වගේ තමයි තියෙන්නේ. ඉතින් බොහොම ඉක්මනට මේ ලැප් එක ටිකක් යනවා මූව් වෙනවා. ටිකක් දැන් ඉස්සරහට ගණනුත් වැඩි වෙන්න තියෙන හින්දා දැන් ඔයාලට පොඩ්ඩක් පුළුවන් මේක ටිකක් ඉක්මන් කරන්න පර්චේස් කරන්න. ඉතින් යාළුවනේ මේක අපි දැන් සාමාන්‍යයෙන් මේ වගේ ලැප් එකක් ඕන කාටද කියලා කිව්වොත් එහෙම මේ නිකන් අර ඇනිමේ සීන් එක පොඩ්ඩක් මේක නිකන් අර ලස්සනට දාලා කිව්වට මේක සාමාන්‍යයෙන් ඔයාලා යක් software developing එහෙම නැත්නම් ඔයා gaming developing එහෙම නැත්නම් streaming වලට personal gaming වලට මේ හැම එකකටම හරියන ලැප් එකක්. මොකද මේක ටිකක් ultra specs නැත්නම් ultra range එකේ ලැප් එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලොකුම range එක නෙමෙයි. සාමාන්‍යයෙන් ultra high කියන එක මැද වගේ අපි ගත්තොත් එහෙම අන්න ඒ range එකේ ලැප් එකක්. මොකද මේකේ budget එක සාමාන්‍යයෙන් 5,83,000ක් වගේ තමයි වෙන්නේ. මේ මිලට ලංකාවේ මේ ලැප් එක කොහෙවත් ගන්න නැහැ. මොකද මේක MD එකෙන් ඩිරෙක්ට් ඉම්පෝට් කරනවා. සාමාන්‍යයෙන් ටිකක් අර අඩු ගාන ගාන වැඩි වගේ දරුණොත් එහෙම සමහර කට්ටිය ඉන්නවා ඒකට ඇවිල්ලා කමෙන්ට් කරනවා අපෝ මෙහි ගාන අඩුයි ඔයාලගේ ගාන වැඩි නේ. දැන් ගාන ඩිරෙක්ට් ඉම්පෝට් කරලා ගාන අඩුවෙන් දෙද්දි කියනවා මේක නම් ටිකක් හරි අමුතුයි නේද මේ නිකන් හැමදැනම මේ ගාන වැඩි මෙතන නිකන් ගාන අඩුයි නිකන් බාල බඩුත් දන්නේ. ඒ සමහර එහෙම ඉන්නවා යාළුවෝ. ඔය වගේ කමෙන්ට් දෙක තුන මම ෆිල්ටර් කරලා අයින් කරනවා. මොකද මේ ඒවා මේ කස්ටමර් කමෙන්ට්ස් නෙමෙයි. ඒවා පොඩ්ඩක් ටිකක් අර වේදනාව දරා ගන්න බැරි පාර්ශවයන්ගේ කමෙන්ට්ස්. ඉතින් ඔයාලා ඇවිල්ලා චෙක් කරලා බලලා ඔයාගේ ප්‍රොඩක්ට් එක ගන්න. නැත්නම් Google reviews තියෙනවා ඒවා බලන්න. මොකද මේ සාමාන්‍යයෙන් අවුරුදු 2-3ක වගේ 3-4 එක්ස්පීරියන්ස් තියෙන ෂොප් නෙමෙයි. අවුරුදු 15කට එහා එක්ස්පීරියන්ස් එකක් තියෙන හෝමගම ටවුන් එකේ ලොකු කාලයක් බිස්නස් කරන ආයතනයක් තමයි
AMD කම්පියුටර්ස් කියන්නේ. ඉතින් ඒ ගුඩ්විල් එක ඇවිල්ලා තියෙන්නේ කස්ටමර් බේස් එක හරහා. ඒ කීර්ති නාමය ඇවිල්ලා තියෙන්නේ. නැතුව මේ ඩිස්කවුන්ට් දීලවත් එහෙම නෙමෙයි. ඉතින් යාළුවනේ මේ ගේමින් ලැප් එක Core Ultra 7 ප්‍රොසෙසරයක් තමයි මේකේ යූස් වෙන්නේ. ඉතින් මේක Core Ultra 7 255HX කියන ප්‍රොසෙසරේ ඒ වගේම 16GB DDR5 RAM එකක් තමයි මේකේ ඉන්ක්ලූඩ් වෙන්නේ. තව මාස 6කින් විතර යාළුවනේ මේ ගානට මේක කොහොමත් ගන්න හම්බෙන්නේ නැහැ. මොකද තාම ලැප් වලට RAM වල ඉෂුව එක බලපාලා නැහැ. මේක ලක්ෂ 7ක් විතර වගේ වෙයි. graphic chips සහ RAM chips ලැප් වල ඒවා ගණන් ගන්න පටන් ගත්තාම ඉතින් එතනින් එහා තව කතා කරොත් යාළුවනේ මේකේ 1TB NVMe SSD එකක් තමයි යූස් වෙන්නේ. ඒ වගේම RTX 5060 8GB graphic card එකක් තමයි මේකේ ඉන්ක්ලූඩ් වෙන්නේ. ඉතින් ඒ නිසා ගේමින් වලට වගේම ඩෙවලොපින් වලට වා software engineering කරනවා නම් නැත්නම් IT degree එකක් කරනවා නම් ඒ වගේ දේවල් හේරටම මේ ලැප් එක හොඳයි. මොකද අපි සාමාන්‍යයෙන් බැලුවොත් යාළුවනේ මේ රේන්ජ් එක කොහොමත් Asus කියන බ්‍රෑන්ඩ් එක කොහොමත් යන්නේ ටිකක් හයි රේන්ජ් එකේ තමයි. ඉතින් ROG Strix එකක් නම් සාමාන්‍යයෙන් මේක මීටර ගොඩක් ගණන් මේ ZEPHYRUS කියන සීරීස් එක තමයි මේ ගානට හරියන්නේ. ඉතින් ඒකෙත් මේ ස්පෙෂල් එඩිෂන් එකක් කියන්නේ යාළුවනේ කොහොමත් හොයාගන්න අමාරු එඩිෂන් එකක්. මොකද මේක හැම මේකේ ගොඩාක් යුනිට්ස් නැහැ. සාමාන්‍ය ස්පෙෂල් එඩිෂන් අපි දැන් PS5 ගත්තොත් God of War එඩිෂන් එක, Last of Us එඩිෂන්, ඒවා Spider-Man එඩිෂන් අර ඒ වගේ ලොකු යුනිට්ස් ප්‍රමාණයක් මේක ගන්න අමාරුයි. ඉතින් ඒ නිසා මේක අර ඇනිමේ සීන් එකේ ඉන්න අයට තමයි ඉතින් තියෙන්නේ. ඉතින් මේකේ අර පොඩි ඔය ඇතුළේ තාම පොඩි පොඩි ගජමඩි ටිකක් ඔය සෙල්ලම් බඩු කැලිස් ටික කැලිය ඔය වගේ ටිකක් පොඩි ටිකක් තියෙනවා. ඉතින් අර මේ පොඩ්ඩක් ඔය ඇනිමේ කට්ටියට පොඩ්ඩක් ආකර්ෂණය කරලා ගන්න. ඉතින් මේකේ මේ පැත්තේ තියෙන යාළුවනේ දැන් සාමාන්‍යයෙන් ඔයාලා කූලින් සොලියුෂන් එකක් හොයනවා ලැප් එකකට. ඉතින් මේ Fantech එකේ ඇවිල්ලා තියෙනවා අලුතෙන්ම Fantech NC22 කියන මෙන්න මේ කූලරේ. ඉතින් මේකට මේක බෙස්ම සොලියුෂන් එක නෙමෙයි බට් පොඩි කූලින් එකක් මේකෙත් හොඳට තියෙනවා. හොඳ ලොකු කම්පවුන්ඩ් එකක් තියෙන කූලරයක්. ඉතින් මේකත් අපිට හිතුණා සාමාන්‍යයෙන් ඔයාලට පොඩ්ඩක් පෙන්නන්න මේක 8500 9000ක් වගේ මට අත සයිට මට මතක නැහැ වෙබ් එකේ ඔක්කොම තියෙනවා. ඉතින් ඔය වගේ තමයි. ඉතින් MD එකේ ලොකු ලැප්ටොප් ස්ටොක් එකක් තියෙනවා Lenovo HP MSI එතකොට ඔතනින් ගත්තොත් එහෙම Acer සහ මේ වගේ Asus එක එතකොට TUF එක ROG එක ZEPHYRUS ඔය වගේ ලොකු ස්ටොක් එකක් තියෙනවා වෙබ් එකට ගිහලා බලන්න. ඉතින් ලංකාවේ තියෙන අනිත් ලැප්ටොප් ෂොප් වලට වඩා ගොඩක් අඩු මිලට ඔයාලට ලැප්ස් ගන්න පුළුවන්. මොකද MD එක ඩිරෙක්ට් ඉම්පෝර්ට් කරන ලැප් තමයි ෂොප් එකේ තියෙන්නේ. ඉතින් අපි මේකෙත් ගේම් ප්ලේ එකක් එහෙම අරගෙන බලමු කොහොමද කියලා. Performance, graphics quality set, check shadow, screens, perform vehicle for advanced, fit for up, playing. Yo, this is BS. We build up all these cyber defenses, then Georgia says, ship out, we're giving the base to Pax Armada. And NATO just rolls over? That's politics. NATO's not up to a fight with the worst PMC in Europe. We are. Tag us in. Look, I'd love to teach Pax a lesson. But if staying here might kick off World War III, I don't want it that bad. Well, maybe Command's got a plan. Defensive positions, Marine! Against heavy fire. Bought ourselves some time. Let's get inside. I'm okay. There's a no-go, but we gotta rise.
That Berkeley? Good, Murphy. Good enough! Alright, PAX is focused on the base, but our mission hasn't changed. We protect those servers. We gotta secure Site 2 before PAX takes control. Shooting our way out. Guns up! Targets on both sides. Checkpoint just up ahead. Berkeley, go! We need another exit. Berkeley, that's munition supply. No time! Go through! Holy shit! This is our house, assholes. Okay, let's move on. Helo overhead. Pack wants us cut off. Right away through. What do you think I'm trying to do? We need an assist. Tempest National Master. Jackson, come in. This is Madison. What's happening? Can't read the commander. I need you and your snipers to reposition above Site 2 and run Overwatch. Copy, Tempest. Lightning, this is Tempest Actual. Stand by for a precision strike. We can still get a win. Caution, Tempest. We're seeing armored vehicles ahead of you. Oh, fuck! Berkeley, take us off-road! The thing sounds like hell. It'll get us there. And if PAX is listening, we may as well be shooting an air horn. Okay, drop us here. We see you. We're at the overlook up ahead. Berkeley, I need you to look for more survivors. Adios. Good luck. Murphy, glad you guys made it. Likewise, Jackson. How we looking? PAX artillery and vehicles below. Lightning is slowing down PAX reinforcements, but they got a window to give us air support. The JTAC current, huh? You know it. Let's get them away from our servers. We got a laser designator ready to go? All right. Their turn for a surprise attack. Lightning 1, this is Tempest Actual. Targets in place for attack aviation. Over. Laser on. Lasing. Staring now. Staring captured. Confirm no friendlies in target area. Confirmed. Fire mission when ready. Over. Launching now. Strike confirmed. Get fucked, PAX. No. Lightning 1, do you read? Lightning 1. They're gone, Martinez. Jets,